කියා මම මේ තොටයි කියන්නේ තෝ අපිට නම් බීලා තිබ්බොත් එහෙම තොට බඩ යන්නේ පාට හතෙන්. අනේ මං කිව්වා කියලා මතක තියාගනින්, මේ දැන් කිව්වා කියලා හොඳටම මතක තියාගනින්. එන්න කියා අපි ඕකට. අනේ වරිල වරිල තුව දෙක්ක හූ. අඩෝ ඉලි ලැජ්ජා වේවි දැන් යන්න ඕනේ බලන්න මට උඩු. හරි මං උඹට දීලා බොන්න. හැබැයි උඹ එකක් පොරොන්දු වෙයන් අපි වසිප්පු පෙන්නන තැන කාටවත් කියන්න බෑ. හරි. අඩේ අඩේ මං කියන්නේ නෑ. සූර පප්පා දැන් ගිහිල්ලා කියාපිය බොන උන්ට එන්නේ කියලා. අඩෝ අනේ මං ඒක වසිප්පු බොනවා. වරිල වරිල කසිප්පු දෙනවා. අඩෝ කසිප්පු බීපල්ලෝ පස්සේ කියන්න එපා දුන්නේ නෑ කියලා. කසිප්පු කසිප්පු. අඩෝ කසිප්පු. ඈ? ඈ? මම පිරන්නේ පිරන්නේ මේ ප්‍රදේශේ මම පිරන්නේ අඩෝ ඊටු ටික මොකද? ආ රා නේ මේ වට ගසලා උඹ බලපිය බීලා ඕ රඟප රැඟුම් ඩිංගක් බීලා රා නේ මේ වට ගසලා උඹ බලපිය බීලා මෝ රඟපු රැඟුම් ඩිංගක් බීලා. තව මී පැණි ටිකක් තිබ්බා නම් හරි. තෝ දැන් ගිහිල්ලා අර ගල උස්සපිය බලන්න. ඒ අර ගලේ? කොහොමද මගේ කසිප්පු වල පවර් එක??